ආයුබෝවන් හැමෝටම ඔන්න මං අදත් අරන් ආවා අපි කවුරුත් කන්න කැමති රසම රස කෑමක් හදන විදිහ. අපි බලමු අද එහෙනම් මේක හදන්නේ කොහොමද කියලා. හරි අපි බලමු අපිට අද ඕන වෙන්නේ මොනවද කියලා. මෙතන මම අරන් තියනවා මිටි කිරි කෝප්ප දෙකක්. මෙතන තියෙන්නේ උකු මිටි කිරි කෝප්ප දෙකක්. මෙතන මම අරන් තියනවා දිය කිරි කෝප්ප තුනක්. මෙතන මම අරන් තියනවා කපාගත්ත පොලොස් වලට කහ ටිකක් අනාගෙන අරන් තියනවා මෙතන. මෙතන මම අරන් තියනවා රම්පේ, අමු මිරිස්, කපාගත්ත පොල් කෑලි, කුරුඳු, මෙතන අරන් තියනවා කරාමු නැටි 3-4ක්. මෙතන අරන් තියනවා කපාගත්ත ලොකු ලූණු ගෙඩි 2ක්, සුදු ලූණු, කරපිංචා, ගොරකා. මේ ටික තමයි ඕන වෙන්නේ. මෙතන අරන් තියනවා ලුණු, මිරිස්, බෙදපු 3-5, අමු 3-5, කහ, සීනි මේස හැන්දක්. මේ බඩු ටික තමයි අද අපිට ඕන වෙන්නේ මේක හදන්න. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඊට අමතරව පොල් ගෙඩියක පොල් වතුර කෝප්පයක් අපිට ඕන වෙනවා. මම අද හදන්න යන්නේ ලිපේ. මේ විදිහට හොඳට මැටි වළඳක් හොදලා අරගෙන මම මේ විදිහට ලිපේ තියලා තියෙනවා. මේ ලිපේ තිබ්බට පස්සේ මේ වතුර ටික ඔක්කොම හිඳෙනකම් මම මේක හොඳට තියලා තියෙනවා. මේ විදිහට වතුර ටික හිඳුනට පස්සේ මම තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම මේකට අබ තේ හැන්දක් එකතු කරගන්නවා. අබ ටික පුපුරනකන් ඉන්න ඕනේ. ඊට පස්සේ මේකට මම සුදු ලූණු, කරපිංචා, රම්පේ, ගොරකා, කුරුඳු මේ අපි කපාගත්ත ඔක්කොම ටික මේකට හොඳට එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳින් කලවම් කරගන්න ඕන. මේක තෙලෙන් බැදෙන්න ඕන හොඳට ටික වෙලාවක්. විනාඩි 5ක් වගේ යද්දි මේක හොඳට බැදෙනවා. මේ විදිහට කලවම් කරන්න ඕන. අඩිය අල්ලන්න දෙන්නේ නැතු වෙන්න හොඳට කලවම් කරගන්න මේක. මේ තියෙන විනාඩි 5කට පස්සේ මේක දැන් හොඳින් බැදිලා තියෙන්නේ. මම මේකට දැන් ලුණු, මිරිස්, බෙදපු 3-5, අමු 3-5, කහ, සීනි මේ ටික ඔක්කොම එකතු කරගන්නවා. මේ ටික ඔක්කොම එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගන්නවා. මේ ටිකත් ඔක්කොම තෙලේ බැදෙන්න ඕන. මේ විදිහට හොඳට කලවම් කරගන්න. මේ තියෙන විනාඩියකට විතර පස්සේ මේක දැන් හොඳට බැදිලා තියෙන්නේ. මම මේකට දැන් පොල් වතුර කෝප්පෙම එකතු කරගන්නවා. මේ විදිහට පොල් වතුර කෝප්පෙම එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගන්න ඕන අපවසරයක්. මේ විදිහට කලවම් කරගෙන විනාඩි 5ක් විතර මේක හොඳට ඉදෙන්න දෙන්න ඕන. මේ තියෙන විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇති මේක හොඳට ඉදෙනවා. මේකට මම දැන් කපාගත්ත පොලොස් කෑලි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන මේක හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට ඔයාලත් හොඳට කලවම් කරගන්න. මේ තියෙන කලවම් කරගෙන ඉවරනාට පස්සේ මේක හොඳින් මේ විදිහට කලවම් කරගෙන මේක පොල් වතුරෙන් තමයි අපි ඉස්සරෝම මේක තැම්බෙන්න දෙන්නේ. ඔයාලා වහද්දි කෙහෙල් කොලයක් මේ විදිහට වහලා ඊට උඩින් තමයි අපි යන වහන්න ඕන. මේ විදිහට මේ ටික හොඳට තැම්බෙනකන් විනාඩි 15ක් 20ක් අතර කාලයක් මේක හොඳට ඉදෙන්න දෙන්න. මේ තියෙන විනාඩි 20කට පස්සේ ඔයාලට පේනවා ඇති පොල් වතුර ටික යම් තාක් දුරකට හිඳිලා තියෙනවා. ගොඩාක් අඩිය කර වෙනකන් හින්දන්න එපා. මේ විදිහට ටිකක් හිඳුනාට පස්සේ දිය කිරි ටික එකතු කරගන්න. මන් දිය කිරි ටික ඔක්කොම එකතු කරගන්නවා. මේ විදිහට ඔක්කොම එකතු කරගෙන හොඳට මේක ආපහු සැරයක් කලවම් කරගන්න ඕන. ඒකල ආපහු වහලා තියන්න විනාඩි 20ක් විතර. මේ තියෙන විනාඩි 30කට පස්සේ මට විනාඩි 20කට වඩා ගියා මේ විදිහට ඉදෙන්න. මම දැන් මේකට මිටි කිරි කෝප්ප දෙකත් ඔක්කොම එකතු කරගන්නවා. මිටි කිරි කෝප්ප දෙක එකතු කරගෙන හොඳට ආපහු සැරයක් කලවම් කරලා මේක වහලා මම විනාඩි 20ක් 30ක් අතර කාලයක් ආපහු මම මේක ඉදෙන්න දෙනවා. මේ තියෙන විනාඩි 20කට පස්සේ මම මේ වෙලාවේදී ගින්දර ටික ඔක්කොම අයින් කරලා අඟුරු උඩ මේක ආපහු සැරයක් තියලා තියෙනවා.
ලිපේ ගින්දර ටික ඔක්කොම අයින් කරන්න. අයින් කරලා අඟුරු උඩ තමයි මේ විදිහට තියලා තියන්න ඕන. මේ විදිහට තමයි පොලොස් මාළු එන්න ඕන. රස සුවඳ පාට මේ ඔක්කොම එකම විදිහට තියෙනවා. ඔයාලත් එහෙනම් අනිවාර්යෙන් හදලා බලන්න.